සුබ දවසක්. ඉතින් ඔන්න අදත් ඔයාලා හැමෝම ජානකීස් කිචන් මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ මේ සීතල holiday season එකේ ඇඟ උණුසුම් කරන රසම රස gingerbread waffle උදේ ආහාරයට හදාගන්න විදිහ. ඉතින් කිචන් එකේ වැඩි වෙලාවක් රැඳෙන්නෙත් නැතිව සරල ආමුද්‍රව්‍ය කීපයකින් holiday brunch එකට එහෙම නැත්නම් Christmas brunch එකට හරිම පහසුවෙන් මේ gingerbread waffle හදා ගන්න පුළුවන්. ඉතින් මේ gingerbread waffle holiday season එකට Christmas වලට විතරක් නෙමෙයි අවුරුද්ද පුරාවටම උනත් නියමෙට සෙට් වෙනවා. ඉතින් මේ පරිසරප් ටිකක් දාලා බටර් පිටි කෑල්ලක් දාලා ගොඩක් සරලව මේ gingerbread waffle අරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා කැමති පළතුරු වර්ගයක් දාලා whip topping ටිකක් දාලා තවත් රස වැඩි කරගන්න පුළුවන්. අපි එහෙනම් වැඩි වෙලාවක් ගන්න නැතුව මේ රසම රස gingerbread waffle හදන්න අවශ්‍ය කරන්නේ මොනවද හදන්නේ කොහොමද කියලා බලමු. ඉතින් මම මෙතන gingerbread waffle හතරක් වගේ හදන්න පිටි කෝප්ප එකක් අරගෙන තියෙනවා. ඒ පිටි කෝප්පයට බේකින් සෝඩා තේ හැඳි කාලක්, බේකින් පවුඩර් තේ හැඳි එකක්, ලුණු තේ හැඳි කාලක්, කුරුඳු කුඩු තේ හැඳි භාගයක්, ඉඟුරු කුඩු තේ හැඳි භාගයක්, කරාබු නැටි කුඩු තේ හැඳි අටෙන් එකක්, සාදිකා කුඩු තේ හැඳි අටෙන් එකක්. මම සාදිකා ටිකක් ෆ්‍රෙෂ්ලි ග්‍රේට් කරලා අරගන්නවා. මේ ටික ගෑරුප්පුවකින් හරි විස්කෙහකින් හරි හොඳින් කලවම් කරනවා. ඊළඟට සෙපරේට් බෝල් එකක් අරගෙන ඒකට බිත්තරයක් දානවා. බිත්තරේ ගෑරුප්පුවකින් හරි විස්කෙහකින් හරි විස්ක් කරනවා. විස්කරපු බිත්තරයට සීනි තේ හැන්දක් දානවා. සීනි ටික බිත්තරයත් එක්ක ටිකක් විස්ක් කරනවා. මේ වගේ වෙලාවෙදී වෝෆල් අයන් එකත් ප්‍රී හීට් වෙන්න තියෙනවා. ඊළඟට මේකට මොලාසස් එකතු කරන්න ඕනේ. මේ තියෙන සුපර් මාකට් එකකින් අරගත්ත මොලාසස්. ඉතින් ඔයාලට මොලාසස් නැත්නම් සීනි ටිකක් කර කරලා සීනි පැණි එකක් හදලා අරගන්න පුළුවන්. බිත්තර සීනි මිශ්‍රණයට මොලාසස් කෝප්ප කාලක් දානවා. මොලාසස් ටික බිත්තර මිශ්‍රණයත් එක්කලා හොඳින් කලවම් වෙන්න මේ වගේ විස්ක් කරනවා. මොලාසස් මිශ්‍රණයට ෆ්‍රෙෂ් මිල්ක් කෝප්ප භාගයක් දානවා. මේ ටික හොඳින් විස් කරලා දියර මිශ්‍රණය පිටි මිශ්‍රණයට දානවා. හොඳින් මිස් කරලා බැටර් එක හදනවා. ඊළඟට මේ බැටර් එක මෙන්න මේ වගේ විස්ක් එක උඩට කරපුවාම පල්ලෙහාට වැක්කිරෙන වගේ තියෙන්න ඕනේ. ඉතින් ඔයාලගේ බැටර් එක ටිකක් ඝනකම වැඩි නම් ඒකට ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් එකතු කරලා හදාගන්න පුළුවන්. ඒ වගේම බැටර් එක දියාරු වැඩි නම් තව පිටි ටිකක් එකතු කරලා බැටර් එකේ ඝන කරගන්නත් පුළුවන්. ඊළඟට මේ වගේ ප්‍රී හීට් උන වෝෆල් අයන් එකට බැටර් එකෙන් කෝප්ප භාගයක් දාලා ඉවරලා වෝෆල් හදනවා. ඉතින් මගේ මේ වෝෆල් මේක එකට
මෙෂරින් කප් එකෙන් කෝප භාගයක ප්‍රමාණය තමයි දාන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයාලගේ වෝෆල් මේක වල ප්‍රමාණය අනුව දාන් ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ වෝෆල් හතරක් මේ බැටර් එකෙන් හදන්න පුළුවන්. දැන් මේ වෝෆල් එක හරි මේක රෙදි ලයිට් එක පත් වෙලා තියෙන්නේ. ඒ වගේ වෙලාවෙදී වෝෆල් අයන් එක ඇරලා වෝෆල් එක අයින් කරනවා. ඉතින් මේ විදිහට ඉතුරු වෝෆල් ටිකත් හදනවා. ඉතින් මේ තරු පහේ රෙස්ටුරන්ට් වල හොලිඩේ සීසන් එකේ මෙනු එකේ බ්‍රෙක්ෆාස්ට් එකට නොරදවාම තියෙන දෙයක් තමයි මේ ජින්ජර් බ්‍රෙඩ් වෝෆල්. ඉතින් ඔයාලා ගොඩක් දෙනෙක් වෝෆල් නම් හදලා ඇති, ඒ වුණත් ජින්ජර් බ්‍රෙඩ් වෝෆල් නම් හදලා නැතුව ඇති. ඉතින් ඔයාලත් මේ රසම රස ජින්ජර් බ්‍රෙඩ් වෝෆල් ට්‍රයි කරලා බලන්න. ඉතින් ඔයාලා මගේ මේ වීඩියෝ වලට කැමති නම් ජානකීස් කිචන් එකත් එක්කලා ඉදිරියටත් රැඳී ඉන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් මේ ජින්ජර් බ්‍රෙඩ් වෝෆල් වලටත් ඔයාලා කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දීලා ඔයාලගේ වටිනා අදහස් පහතින් සඳහන් කරලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් ඔයාලට මගේ මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.